ඔයා දන්නවද දැන් හැම දෙයකටම අපි සොරි කියලා කියනවට වඩා මගේ වරදක් වුණා නම් සමාව වෙන්න. ඔයාටද මාව කරදරයක් නම් සමාව වෙන්න. ඒ වගේ කියනවනේ. දැන් මේ හැම දෙයකටම සොරි කියනවට වඩා ඊට වඩා වැදගත් කියමන් තියෙනවා කියලා ඔයා දන්නවද? මම නම් හිතන්නේ හැම දෙයකටම සොරි කියන එක හරියට අලුතෙන් ඉපදෙන පොඩි ගෑනු ළමයෙක්ට සුමනාවතී හරි ඒ වගේ නමක් මේ තියෙනවා වගේ වැඩක් තමයි. ඒ කියන්නේ වැරදි නෙමෙයි. නමුත් ඒක යල් පැනලා තියෙන්නේ. ප්‍රමාදේ වෙලා රිප්ලයි කරාට සමා වෙන්න කියලානේ. එහෙම කියන්න යන්න එපා. ඊට පස්සේ දැන් කියන්න පුළුවන් ඔයාට thank you for your patience. ඔයාගේ ඉවසීමට ස්තුතියි. බලන්න කොච්චර ලස්සනද කියලා. sorry to bother you කියලා කියන්නේ ඔයාට කරදර කරාට සමා වෙන්න. ඔයාට කරදර කරාට සමා වෙන්න. sorry to bother you. මේ හොඳ වෙලාවක්ද ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න. එහෙම නැත්නම් මම ඔයාගෙන් ප්‍රශ්නයක් අහුවට කමක් නැද්ද කියන එක තේරුම තමයි මේ is it a good time to ask you a question. is it a good time to ask you a question කියලා කියන්නේ. ඒක බලන්න කොච්චර වැදගත්ද කියලා formal වැදගත්ද කියලා. කොච්චර වැදගත්ද කියලා බලන්නකෝ. ඒ අර sorry to bother you කියලා කියනවට වඩා. ඒක දැන් අපි කියන්නේ කාරුණිකව දෙයක් ඉල්ලන එකන්නේ කරන්නේ. අනිත් එක මම මෙතන මේ වැරදි කියලා දාලා තියෙන්නේ ඒක වාක්‍ය වැරදි කියන කතාව නෙමෙයි. ඊට වඩා වැදගත් කියලා මම මේ හරි ලකුණ දාලා තියෙන වාක්‍ය ඒක ඊට වඩා අර සොරි දාලා තියෙන වාක්‍යයට වඩා මේ හරි දාලා තියෙන වාක්‍ය හරි වැදගත් කියන එක පෙන්වන්න තමයි මම මේ විදිහට දාලා තියෙන්නේ. දැන් ඔයා මීටින් එකක වාඩි වෙලා ඉන්නේ. ඉතින් එක එක්කෙනාගෙන් කරුණු විමසනවා. ඒ කරුණු විමසන අතරේ ඔයත් කියනවා දැන් කවුරුහරි කතා කර කර ඉන්න අතරේ ඔයා කියනවා sorry to interrupt you. කියන්නේ ඔයාට බාධා කරාට සමා වෙන්න. ඊට පස්සේ කියනවා great point. I would also like to add. මමත් කැමතියි හොඳ දෙයක් එකතු කරන්න. දැන් අර sorry to interrupt you කියන එකට වඩා දැන් ඒක කොච්චර පොසිටිව්ද කියලා බලන්න. ධනාත්මකයිද කියලා බලන්න. මම පස්සේ කිව්වේ ඒක. නිකන් sorry I don't understand කියන එක නිකන් අර මේ වට තේරෙනවද ඒක නිකන් හරි නෙගටිව් පොයින්ට් එකක් ගන්න. sorry I don't understand. මට තේරුන්නේ නැහැ කියලා කෙලින්ම නිකන් අර බැරිම පැත්තට කතා කරනවා වගේ දෙයක්. නමුත් එහෙම නෙමෙයි. could you provide me more details කියලා අපි කිව්වොත් හිතන්නකෝ ඔයාට මට වැඩි විස්තර සපයන්න පුළුවන්ද කියන්න පුළුවන්ද කියලා ඇහුවොත් එම් බලන්න කොච්චර වැදගත් විදිහට කියන කතාවක්ද කියලා ඒක. sorry I will correct that. සමා වෙන්න මම මේක හරි ගස්සන්නම්. එහෙම කියලා කියනවනේ. sorry I will correct that. මම සමා වෙන්න මම මේක හරි ගස්සන්නම්. දැන් ඒක එහෙම කියනවට වඩා කොච්චර හොඳයිද බලන්න. thanks for pointing that out. ස්තුතියි ඒක පෙන්නලා දුන්නට. is there anything else? වෙන මොනවා හරි තියෙනවද? I should know. මම දැනගන්න ඕන. බලන්න ඒක කොච්චර ලස්සනද. ඒක polite විදියට ඒක අහන්න පුළුවන්ද කියලා. කෙනෙක් ඔයා එනකම් බලන් ඉන්නවා නම් ඔයා යාට පොරොන්දුනේ 8ට එනවා කියලා නම් 8:00 විතර ඔයා ගිහිල්ලා කියනවානේ sorry for being late. පරක් වුණාට සමා වෙන්න කියලා. එහෙම කියනවට වඩා හොඳ නැද්ද? thanks for waiting. බලන් හිටියට බොහෝම ස්තුතියි කියලා කියන කොච්චර හොඳ නැද්ද? හොඳද ඒක? ඔයා මෙහෙම කල්පනා කරලා බලන්න. දැන් ඔයා කෙනෙක් ගැන පැමිණිලි කරනවා. කම්ප්ලේන් කරනවා. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් එයා අහගෙන ඉන්නව ගොඩක් කළා. ඉවර වෙනකම් එයා ඔයාගේ පැමිණිල්ල අහගෙන ඉන්නවා. කම්ප්ලේන් කරන එක අහගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයා කියනවා sorry for complaining. පැමිණිලි කරන්න උනාට සමා වෙන්න කියලා. ඒකට වඩා බලන්න මම මේ කියන දැන් වාක්‍යය. thanks for listening. මං කියන දේ කිව්ව දේ අහන් හිටියට බොහොම ස්තුතියි. කිව්ව දේ අහන් හිටියට බොහොම ස්තුතියි. ගොඩක් කාරුණිකයි නේද? ඔයාලට තේරෙනව නේද? ගොඩක්ම කාරුණිකයි ඒක. අරක නිකන් කෙනෙක්ට නිකන් හරි ලොකුවට දැනෙනවා ඒක. දැන් මේ බොහොම කාරුණිකයිනේ. ඔයාගේ මොකක් හරි අත්තරක් වුණා කියලා හිතන්නකෝ. දැන් ඔයාලට කියනවා සමා වෙන්න මගෙන් වෙච්ච වැරද්දට. sorry for the mistake. ඊට වඩා හොඳ නැද්ද? ඔයා කියනවා thanks for catching that. ඒක අල්ලගත්තට ස්තුතියි. thanks for catching that. ඒක අල්ලගත්තට ස්තුතියි කියලා කියන්නේ ඒ වැරද්ද මට පෙන්නලා දුන්නාට ඔයාට බොහොම ස්තුතියි කියන එක තමයි ඒ ව්‍යංගාර්ථයෙන් කියන්නේ. ඉතින් ඒක කොච්චර ලස්සනද කියලා බලන්නකෝ. සමා වෙන්න පරක් වෙලා දැනුම් දෙන්න සිද්ධ වුණාට. සමා වෙන්න පරක් වෙන දැනුම් දෙන්න සිද්ධ වුණාට. sorry for the late notice. sorry for the late notice. එයාට ඒක කරන්න පුළුවන් වෙච්ච එක ගැන මම ගොඩක් සතුටු වෙනවා. I am so glad you could make it කියලා වාට කියන්න පුළුවන් sorry for the late notice කියනවට වඩා.